හරි ඉතින් අද තිබුණේ වීරයා චිත්‍රපටයේ මංගල දර්ශනේ. ඉතින් ඒකේ මා එතකොට ඔයාලා දකින්න ඉතින් මම ගොඩාක් කවර් අප් කරේ නැහැ වෙනදා වගේ. ඒ වුණාට මම යම් පොඩි ක්ලිප්ස් ටිකක් දැම්මා. ඒ වුණාට මම මේකත් එක්ක මම රියැක්ෂන් එක දෙන්නම් කියලා මම හිතුවා. වීරයා චිත්‍රපටය ගැන. වීරයා චිත්‍රපටය ඒ කියන්නේ ගොඩක් රියැක්ෂන් කියන මගේ මම දැන් මේ PVR එකේ ෆස්ට් ඩේ ෆස්ට් ෂෝ බැලුවේ. ඒක 4:30 තිබුණේ. ස්ටෝරි එක මුල්ම කියනවා හදලා තියෙන කෙනෙක් කිව්වොත් ගොඩක් කියන්නේ මං හිතන්නේ අවුරුදු 10කටත් වඩා පරණ වෙන්න ඕනේ. මම කියන හරියට හොයලා නැහැ. ඒක I'm sorry ඒක මගේ ලොකු වැරද්දක්. ඒ නිසා තමයි මට එකම එක අඩුපාඩුවේ මට ෆිල්ම් එකේ ලොකුවටම දැන්නේ. ඒ හේතුව තමයි මොකද අවුට්ඩේටඩ් කියලා දැනනවා. මොකද ඒ කියන්නේ ඒකේ තියෙන ජෝක්ස් උනාත් ඒකේ ලව් ස්ටෝරි නම් අවුලක් නෑ. ඒව අර ඇක්ෂන් උනත් ඒකේ අර ඇක්ෂන් කියන්නේ අපි එක්ස්ප්‍රෙෂන්ස් උනත් ඒ වගේ ක්‍රියා කරන විදිහ උනත් ඒකේ ඒ කියන්නේ සමහර අපි 2010 2008 2007 2005 2012 උනත් අපි සිංගල් ෆිල්ම් බලද්දි කොමඩි ස්ටයිල් එක තිබ්බේ. ඒ ස්ටයිල් එක තමයි දැන් මේකෙත් තියෙන්නේ. හැබැයි සෑහෙන try කරලා තියෙනවා මේ වර්තමානයේ තත්ත්වයට ගේන්න කලර්ස් වලින්. මම ඒක හරි ඉම්ප්‍රෙසිව් පොයින්ට් එක. සෑහෙන විදක් කරලා තියෙනවා. සෑහෙන මාන්සිලා තියෙනවා කලර්ස් නිර්මාණය කරන කලර්ස් හදන්න. يعني අලුත් ෆ්‍රෙෂ් කලර්ස් යූස් කරලා තියෙන එක හොඳයි. ඒත් අරක මට දැනුණා. මොකද ෆිල්ම් විතර බලනවා නේද? ඒකට ඒකේ නැගලා ඇහැට ගැටෙනවා. හැබැයි එන්ටර්ටේනින් අතින් හරිම හොඳයි. හොඳ එන්ටර්ටේනින් මූවි එකක්. ඒක කියන්නේ එක්ස්පෙක්ට් කරේ නෑ මම පොඩ්ඩක්වත් මෙච්චර ලෙවල් එකට තියෙයි කියලා. ඒක තමයි මම මේක ස්පෙෂලි මම මේක හොඳට කතා කරන්නේ. ඒක ගැන හොඳට කතා කරන්න පුළුවන්. ස්ටෝරි එක හරි හොඳ අවුලක් නෑ. ස්ටෝරි සාමාන්‍ය අපි නිතරම දැකලා තියෙන ස්ටෝරි එකක් කියලා කියන්නත් පුළුවන්. ඒකද ඒ කාලේ රිලීස් වුණා නම් ඒක නිව් වෙන්න ඕනේ අනිවාර්යෙන්. හැබැයි ඒක සින්දු මාරු හරි හරි ආසයි. ඒ වගේම ජගත්ගේ තරුණ කාලේ ඒ තිබ්බාර චොකලට් බෝයි ටයිප් එක තියෙන එක හරි ලස්සනයි. ඒ වගේම අපිට හැන්සම් විලන් කෙනෙක් දකින්න හම් වෙනවා. ඒ කොටසේම හරි ලස්සනයි. හරි සතුටුයි. හරිම නොස්ටැල්ජික් ෆීලිං එකක් එනවා. මොකද අපි ග්‍රෝ වෙද්දී අපි එයාලා බලාගෙන ආවේ. ඉතින් ඒ ටයිප් ඒ කාලේ හදපු ෆිල්ම් එකක් දැන් රිලීස් වෙද්දී අපිට නිකන් නොස්ටැල්ජික් ෆීලිං එකක් එන්නේ. ඒක මට ආවා. ඒක මට මාර සතුටක් ඒක. සමහර තැන්වල ඉතින් අර මං කිව්ව හේතුව නිසා සමහර තැන්වල මට ඩ්‍රොප් වෙනවා නම් වෙන්නේ අනේ හේතුව නිසා කියලා තමයි මම නම් කියන්නේ. නැත්තම් ඒක good entertaining movie එකක්, commercial movie එකක්. ඒක හරි fun. ඒක one or two time watchable movie එකක්. one time කියලා කියන්නත් බැරි කමක් නැහැ. enjoy කරන්න පුළුවන්. comedy ආතල්ෙමත් fun එකත් හරි හොඳයි. not bad. ඒ කියන්නේ expectation එකට වඩා සෑහෙන ඒක පරද්දලා උඩට ගියා. ඒක මට මාර happy. මං සතුටුයි ඒකට. ඒ වගේ විදිහට ශේෂාද්‍රියක් ඒ ගොඩ කාලයකට පස්සේ ෆිල්ම් එකක් අපිට දකින්න පුළුවන් වුණා. ඒ කියන්නේ මගේ රිලීස් වුණා. මේ රිලීස් වුණේ කියන මම කියන්නේ. නැත්නම් ඉතින් සීනන් නැත්නම් මම බැලුවේ ඒකේ පොඩි කොටසක හිටියා. සීන් එකේ ආදරෙත් ඉන්න ඒක ඉතින් ඔයාලා දැකලා මම බැලුවේ yes. නෑ ඒක 18 වෙනිදා එනවා. ඒක මතක තියාගන්න. ඔන්න ඒකත් මතක් කරලා තියෙනවා. ඒක ඔල්රෙඩි මම පෝස්ට් කොච්චර දානවද මේ YouTube එකේ හැමදේම 18 වෙනිදා ලැස්තිලා ඉන්න. ඒක මීට වඩා වෙනස් ආතල් එකක්. ඒක වෙනම අපි කතා කරමු. ඒක ගොඩක් දිගටම අපි කතා කරමු. ඒ කියන්නේ දැන් වීරයනේ. ඉතින් එක පාරක් කර ෆැමිලි එකත් එක්ක ගිහිල්ලා එන්ජොයි කරන්න පුළුවන් මූවි එකක් කියලා මට කියන්න තියෙන්නේ. ඉතින් ෆන් නේ. එන්ජොයි කරන්න ගිහිල්ලා බලන්න. සපෝට් එකක් දෙන්න. තමන්ගේ ළඟම තියෙන තියටර්ස් වල බලන්න පුළුවන්. දැන් PVR උනක් තියෙනවා. ඔව් ඉතින් තමයි කියන්නේ වැඩි දිග්ගසන්න ඕනේ නැහැ. ඒක ඒකට දෙපාරක් ඉතින් ඇති. එහෙමද කරක් සීසන් වලට ලයික් කරන්න කොහොමද ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. ඉතින් අපි ඊළඟ vlog එක හැමෝම ඉතින් bye. මේක actually unexpected vlog එකක්. ඇත්ත කියන්න වෙයි. ඒක මම කරන්න හිතාගෙන හිටියේ නෑ. අන්තිමට උනා. නිකන් උනා ඉතින්. එන්න තමයි ඉතින් හිතන්නේ දේවල් වෙනවා ඉතින් ලයිෆ් එකේ නේ මොනා කරන්නද ඉතින්. ඕකේ නම් bye.